හිමා ඇකඩමි YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ IELTS ස්පීකින් ටෙස්ට් එක ගැන. අපි ගිය සතියේ අපේ WhatsApp group එකේ ඉන්න යාළුවන්ගෙන් ඇහුවා අපේ ඊළඟ වීඩියෝ එක මොකක් වෙන්න ඕනද කියලා. ඉතින් වැඩිපුරම suggestions ඇවිල්ලා තිබ්බේ ස්පීකින් ටෙස්ට් එක ගැන වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් මම හිතුවා ඒ නිසා පොඩ්ඩක් ස්පීකින් ටෙස්ට් එක ගැන අපි කතා කරන්න ඕනේ කියලා. ඒත් එක්කම කියන්න ඕනේ අපේ channel එකත් එක්ක අද නම් එකතු වෙන්නේ. මීට කලින් අපේ channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් ඔයා තාම අපේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට ඉස්සරහදී අපි අරගෙන එන වීඩියෝස් වලට හරි පහසුවෙන් හොයාගන්න පුළුවන් වෙයි. ඒත් එක්කම අපි plan කරලා තියෙනවා හැම සතියකම ඔයාලට giveaway එකක් දෙන්න. ඉතින් අද වීඩියෝ එකේදීත් අපි giveaway එකක් දෙනවා. ඔයාලට කරන්න තියෙන දේ මේ giveaway එක දිනන්න ඔයාලට කරන්න ඕන දේ මම පස්සේ පැහැදිලි කරනවා. ඉතින් මේ giveaway එකට සහභාගී වෙන. ඒ කියන්නේ අපි මේ කියන දේ කරන යාළුවන්ට අපි මෙන්න මේ වගේ ડોකියුමන්ට් එකක් එවනවා. මේ ડોකියුමන්ට් එකේ මේ අදාළ ටොපික් එකකට අදාළව ඔයාට වැදගත් වෙන vocabulary set එකක් තියෙනවා. ඉතින් ඔයාට ඔයාගේ answers develop කරගන්න මේ වචන පාවිච්චි කරන්න බලන්න. මේ vocabulary එක පාවිච්චි කරන්න බලන්න. ඒත් එක්කම අපි තෝරගන්න යාළුවෝ 5 දෙනෙකුට free speaking session එකක් free speaking practice session එකක් arrange කරනවා. එතකොට එයාලගේ answers evaluate කරලා එයාලගේ තියෙන mistakes එයාලට පෙන්නලා දීලා ඒ mistakes හදාගෙන හොඳ score එකකට කොහොමද speaking test එක මුහුණ දෙන්නේ කියන එක ගැන එයාලට අපි කියලා දෙනවා ඒ practice session එකේදී. ඉතින් මේ දේවල් කරන්න නම් ඔයා මේ වීඩියෝ එක බලාගෙන ඉන්න. එතකොට ඔයාට දැනගන්න පුළුවන් කොහොමද මේ giveaway එකට ඔයා සහභාගී වෙන්නේ කියලා. එහෙනම් අද වීඩියෝ එකට ගියොත් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ IELTS speaking test එක ගැන. ස්පීකින් ටෙස්ට් එක ගැන කතා කරනකොට මම මගේ ඉන්ඩිවිජුවල් ක්ලාසස් එතකොට මොක් ටෙස්ට් ස්පීකින් සෙෂන්ස් වලට සහභාගී වෙන අයත් එක්ක කතා කරාම මට තේරුණ දෙයක් තමයි ගොඩක් අයට ස්පීකින් ටෙස්ට් එකේදී මොනවද එක්සැමිනර්ස්ලා ඔයාලගේ බලන්නේ කියන එක ගැන ලොකු අදහසක් නැහැ. ඒ කියන්නේ ස්පීකින් මාකින් ක්‍රයිටීරියා එක ගැන ලොකු අදහසක් නැහැ අපේ යාළුවෝ ගොඩ දෙනෙකුට. ඉතින් මට හිතුණා අපි ඒක ගැන ටිකක් කතා කරන්න ඕන කියලා. IELTS වල ඔයාලගේ ස්පීකින් සෙෂන් එකේදී ඔයාලව ඉවැලුවේට් කරන අංශ 4ක් තියෙනවා. ඒ අංශ 4න් පළවෙනි එක තමයි fluency and coherence කියලා කියන්නේ. දැන් අපේ ගොඩක් යාළුවන්ගේ IELTS requirement එක තියෙන්නේ 6.57 වගේ අගයක් නිසා මම මේ ඒ වගේ ප්‍රමාණයකට ගැලපෙන විදිහට මේක describe කරා නම් ඒ වගේම ඔයාලා ඊට වඩා වැඩිපුර ගන්න හිතාගෙන ඉන්නවනම් එහෙනම් ඔයාලගේ target එක band score එක 8 9 වගේ ඉහළ target එකක් නම් එතකොට ඔයාලා කොහොමද මේක කරන්න ඕන කියන එක ගැනත් මම පොඩි අවබෝධයක් දෙන්නම්. දැන් fluency and coherence යටතේ ඔයාලගෙන් බලාපොරොත්තු වෙනවා ඔයාලා චතුර ලෙස කතා කරනවා කියලා. ඒ කියන්නේ ඔයාලගේ ස්පීච් එකේ හොඳ ෆ්ලෝ එකක් තියෙනවා. ඒ වගේම pauses අඩුයි. ඒත් එක්කම ඔයාලා effortlessly කතා කරනවා, lengthy කතා කරනවා. ඔන්න ඔය වගේ දේවල් තමයි fluency යටතේ ඔයාලගෙන් බලාපොරොත්තු වෙන්නේ. මෙතෙන්දී ඔයාලගේ කියන්නේ hesitations අඩු වෙන්න ඕනේ. hesitations කියලා කියන්නේ ඔයාලා words search කර කල්පනා කරන වෙලාව. අපි දැන් යාළුවෝ ගොඩක් වෙලාවට සමහර එක වචනයක් කියලා ඊළඟ වචනේ කියලා ගොඩාක් කල්පනා කරනවා. එතකොට ඔයාලගේ score එක අඩු වෙනවා. ඒක තමයි fluency වලට තියෙන score එක අඩු වෙනවා. ඉතින් මෙතෙන්දී විශේෂයෙන්ම ඔයාලා උත්සාහ කරන්න ඕනේ pauses අඩු කරගන්න. ඒක කරන්න පුළුවන් වෙන්නේ continuously practice කළොත්. lengthy කතා කිරීමත් හරි වැදගත්. lengthy ඒ කියන්නේ දිගට කතා කරන්න ඕනේ. කෙටි answers දෙන්න නෙමෙයි. දැන් අපි උදාහරණයක් විදියට ගත්තොත් examiner වගෙන් අහනවා කියලා හිතමු. Do you like to read when you have free time? එතකොට ඔයා yes I like to read කියලා විතරක් නැවතුවොත් අන්න එතකොට ඔයාගේ fluency එක අඩුයි. හැබැයි ඔයාට කියන්න පුළුවන් තව දේවල් ටිකක් මේ answer එකට add කරන්න පුළුවන්. Yes I like to read when I have leisure time. Most of the times I prefer reading novels. By the way, I feel like I have spent my leisure time in a meaningful way if I read a book. ඒ කියන්නේ ඔයා පොඩ්ඩක් මේ ආන්සර් එක ඉලබොරේට් කරනවා. ඔයා කියනවා ඔව් මම leisure times වලදී පොත් කියවන්න කැමතියි. ඒත් එක්කම මම ගොඩක් කැමති novels කියවන්න. ඒත් එක්කම ඔයා කියනවා leisure time එකේදී පොතක් කියවුවාම මට හිතෙනවා මම ඒ leisure time එක meaningful විදිහට අර්ථවත් විදිහට ගත කළා කියලා. ඔන්න ඔය වගේ පොඩි
ඩිවලොප්මන්ට් එකක් ඔයාට දෙන්න පුළුවන් ඔයාගේ ආන්සර් එකට. හරිද? ඒත් එක්කම තමයි තවත් වැදගත් වෙන දෙයක් තමයි කොහෙරන්ස්. කොහෙරන්ස් කියලා කියන්නේ ඔයා ටොපික් එකට අදාළව කතා කරන්න ඕනේ. ගොඩක් ලෙන්ති කතා කරනකොට අපේ යාළුවන්ට වෙන මිස්ටේක් එකක් තමයි එයාලා topic off the topic. ඒ කියන්නේ topic එකෙන් එළිය කතා කරනවා. එහෙම නෙමෙයි. අපි ආන්සර් එක ඩිවලොප් කරන්න ඕනේ හැමතිස්සෙම topic එකට රිලෙවන්ට් වෙන විදිහට. ඔයා සාමාන්‍ය බෑන්ඩ් ස්කෝර් එක 8 වගේ ටාගට් කරනවා නම් ඔයා පුළුවන් තරම් පෝසස් අවම කළා effortlessly කතා කරන්න ඕන. හැබැයි ඔයා බෑන්ඩ් ස්කෝර් එක 7ක් කතා කරනවා නම් සමහර වෙලාවට language related hesitation. ඒ කියන්නේ පෝසස් ඔයාගේ natural නම් ඔයා පෝසස් කරනවා. හැබැයි ඒකෙන් ඔයාගේ ස්පීච් එකේ flow එකට බලපෑමක් වෙන්නේ නැත්නම් අන්න ඒ වගේ වෙලාවට ඔයාලට බෑන්ඩ් ස්කෝර් එක 7න් වගේ නවතින්න වෙනවා. හැබැයි පෝසස් අඩු කරගන්න තරමට ඔයාගේ ස්කෝර් එක එන්ෂුවර් වෙනවා. ඊළඟට කතා කරන්න ඕන ගොඩාක් වෙලාවට අපේ යාළුවෝ චූටි සෙන්ටෙන්සස් තමයි කතා කරද්දි කියන්නේ. ලියනකොට යාලා දිග සෙන්ටෙන්සස් දෙක තුනක් එකට එකතු කරපු සෙන්ටෙන්සස් කියනවා. හැබැයි කතා කරද්දි ගොඩක් වෙලාවට කෙටි වාක්‍ය තමයි කතා කරන්නේ. ඔයාලා අන්කම්ෆර්ටබල් නම් එහෙම කළාට කමක් නැහැ. හැබැයි ඔයා ස්කෝර් එක ඉම්ප්‍රූව් කරගන්න ඕන නම් හොඳම දේ තමයි පොඩ්ඩක් කනෙක්ටිව්ස් පාවිච්චි කරලා කන්ජන්ක්ෂන්ස් පාවිච්චි කරන එක. ඒ දේවල් වලින් ඔයාගේ ස්කෝර් එක තව ටිකක් වැඩි කරගන්න පුළුවන්. ඊළඟට දෙවනියට ඔයාගේ බලාපොරොත්තු වෙන දේ තමයි වොකබුලරි. වොකබුලරි කිව්වම අපේ ගොඩක් යාළුවෝ හිතනවා බලාපොරොත්තු වෙනවා කියලා මේ ස්ටෑන්ඩඩ් කම්ප්ලෙක්ස් වොකබුලරි එකක් ඔයා පාවිච්චි කරන්න ඕනේ කියලා. ඒක නෙමෙයි මෙතෙන්දි කියන්නේ. විශේෂයෙන්ම ගත්තොත් ඔයා සාමාන්‍යයෙන් බෑන්ඩ් ස්කෝර් එක 7 එතකොට 6.5 වගේ ටාගට් කරනවා නම් ඔයාගේ අයිඩියාස් එක්ස්ප්‍රෙස් කරන්න ප්‍රමාණවත් වොකබුලරි එකක් ඔයාට තියෙන්න ඕනේ. හරිද? ඒ කියන්නේ ඔයාගේ වචන අඩුයි නම් එතකොට ඔයාගේ අයිඩියාස් හරියට ඔයාලට එක්ස්ප්‍රෙස් කරගන්න බැරි නම් අන්න එතකොට ඔයාට හොඳ බෑන්ඩ් ස්කෝර් කරන 6.5 7 වගේ බෑන්ඩ් පොයින්ට් එකකට ඔයාට යන්න බෑන්ඩ් ස්කෝර් එකකට ඔයාට යන්න බැරි වෙනවා. ඒත් එක්කම තමයි ඔයා පුළුවන් තරම් පැරාෆ්‍රේස් කරන්න බලන්න ඕනේ. ඒ කියන්නේ ගොඩක් වෙලාවට රිපිටිෂන් වළක්ව ගන්න ඕනේ. දැන් ගොඩක් අපේ යාළුවෝ කියන්න ගත්තම එකම වචනේ හැමතිස්සෙම කියන. එහෙම කියන්නේ නැතුව ඒ වචනට විද්‍යාන පුළුවන් වෙනත් වචන කල්පනා කරලා අන්න ඒව කියනවා නම් එතකොට ඔයා පැරාෆ්‍රේසින් කරනවා. ඒක එතකොට ඔයාගේ ස්කෝර් එක වැඩි වෙනවා. පුළුවන් තරම් ඩිෆරන්ට් වර්ඩ්ස් පාවිච්චි කරන්න උත්සාහ කරන්න ඕනේ. එහෙම කරන්න ඔයාලා වොකබුලරි එක ඉම්ප්‍රූව් කරගන්න ඕනේ. වොකබුලරි එක ඉම්ප්‍රූව් කරගන්න අපිට එකතු වෙනත් අපි වොකබුලරි ලිස්ට් ඔයාලට දෙනවා. ඉතින් අපේ giveaway එකේදී අපි විශේෂයෙන්ම මේ වොකබුලරි එක ඉම්ප්‍රූව් කරගන්න ඔයාට ඒ ටොපික් එකට අදාළව ඔයාගේ ආන්සර්ස් ඩිවෙලොප් කරගන්න වැදගත් වෙන වොකබුලරි ලිස්ට් එකක් හදලා ඒ ලිස්ට් එක ඔයාලට දෙනවා අපේ giveaway එකට සහභාගී වෙන හැම යාළුවෙකුටම. ඊළඟට වැදගත් වෙන දේ තමයි grammatical range and accuracy කියන එක. මෙතනදී grammatical accuracy එක වගේම range එකත් බලනවා. ඒ කියන්නේ ඔයාලා simple present tense, simple past tense විතරක් පාවිච්චි කරනවා නම් ඔයාලගේ grammatical range එක අඩුයි. එතකොට ඔයාලා කරන්න ඕන පුළුවන් තරම් practice කරනකොට complex tenses ඒ කියන්නේ present perfect, past perfect වගේ tenses add කරගන්න බලන්න ආන්සර් එකට. මේක ඔයාලට එක්සෑම් එකේදී විතරක් කරන්න බෑ. ඔයා ප්‍රැක්ටිස් කරන වෙලාවෙදී ඒක කරලා ප්‍රැක්ටිස් කරන්න ඕනේ. එහෙම නැත්නම් ඔයා එක්සෑම් එකේදී විතරක් මේක කරන්න බලාපොරොත්තු වුණොත් එතකොට ඔයාට චුට්ටක් ඒක ඔඩ් වෙයි. ඔයා අන්කම්ෆර්ටබල් වෙයි. ඔයා එෆර්ට් එකක් ගන්නවා කියන එක එක්සැමිනර්ට පෙනේ. ඒ නිසා ඔයා දැන් ප්‍රැක්ටිස් කරනකොට පුළුවන් තරම් complex grammatical tenses විශේෂයෙන් passive voice වගේ දේවල් පුළුවන් අවස්ථාවල එකතු කරගන්න බලන්න. ඒත් එක්කම තමයි grammatical range එක වගේම accuracy එකත් බලනවා. ඒ කියන්නේ ඔයා හරියට grammar tenses පාවිච්චි කරනවද කියලා. මේකෙදි මම දැන් speaking sessions කරනකොට මට තේරිච්ච දෙයක් තමයි අපේ යාළුවෝ ප්‍රශ්නේ tense එක තේරුම් ගන්නේ නැහැ. හැමෝම කරන්නේ ප්‍රශ්නේ අහපු ගමන් හොගාලා උත්තර දෙන්න පටන් ගන්නවා. හැබැයි එහෙම නෙමෙයි. අපි විශේෂයෙන්ම මේ ප්‍රශ්නේ මොන tense එකේද කියන එක තේරුම් ගන්න ඕනේ. ඒකෙදි විශේෂයෙන්ම වැදගත් වෙන part 2 question එක. part 2 question එක ගොඩාක් වෙලාවට ඔයාගේ personal මොන හරි experience එකක් මොන හරි incidents එකක් ඒ වගේ දෙයක් නේ අහන්නේ. දැන් සමහර වෙලාවල් තියෙනවා ඒකේ අහනවා past experience එකක් ගැන. සමහර වෙලාවල් වල අහනවා future එකේ ඔයාගේ මොකක් හරි plan එකක් ගැන අහනවා. සමහර වෙලාවට අහනවා ඔය වර්තමානයේදී කර ඉන්න දෙයක් ගැන අහනවා.
ඉතින් මේ මොක ඇහුවත් ඔයා ඒ අදාළ ටෙන්ස් එක ඒකට පාවිච්චි කරන්න ඕනේ. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාගෙන් අහන්නේ ඔයාගේ past experience එකක් ගැන නම් එතකොට ඔයා past tense සහ past perfect ඒ වගේ tenses පාවිච්චි කරන්න ඕනේ. නැතු ඔයා present tense time to time පාවිච්චි කළොත් එතකොට ඔයාගේ score එක අඩු වෙනවා. මොකද accuracy අඩු නිසා. අන්න ඒ විදිහට දැන් part 2 question එකේ කලින් හම්බ වෙනවනේ preparation time එකක් විනාඩියක. ඒ වෙලාවේ අපේ ගොඩක් යාළුවෝ කියන්න ඕන content එක ගැන. ඒ කියන්නේ කියන්න ඕන දේවල් ගැන කල්පනා කරාට එයා කතා කරන්න ඕන tense එක මොකක්ද කියන එක කල්පනා කරන්නේ නැහැ. ඉතින් ඒ නිසා මම කියන්නේ part 2 question එකට කලින් හම්බෙන්නේ preparation time එකේ කියන දේවල් කල්පනා කරනවා වගේම ඔයා කතා කරන්න ඕන මොන tense එකෙන්ද කියන එක ගැනත් ගොඩක් සැලකිලිමත් වෙන්න ඕන. ඊළඟට අපි කතා කරන්නේ pronunciation ගැන. pronunciation ගැන කතා කරන්න කලින් මම අද දෙනවා අපේ giveaway word එක. giveaway word එක තමයි idioms. ඉතින් idioms කියන වචනේ තමයි අද අපි giveaway word එක විදියට දෙන්නේ. giveaway word එක විතරක් දැනගෙන මදි. ඔයා තව කරන්න ඕන දේවල් ටිකක් තියෙනවා. ඒ ටික අපි ඉස්සරහදී කතා කරමු. pronunciation. ඉතින් pronunciation ගැන කතා කරනකොට ඔයාගේ pronunciation හරියට තියෙන්න ඕනේ. ඔයා වරදවා වටහා ගන්න එපා. මෙතෙන්දි කියන්නේ ඔයාගේ accent එක ගැන නෙමෙයි. එහෙනම් අපිට obviously අර native English speaker කෙනෙක් වගේ කතා කරන්න බෑ. එයාලා pronounce කරන විදිහ අපිට වඩා totally වෙනස්. ඒක කමක් නැහැ. හැබැයි ඔයා වචන හරියට උච්චාරණය කරන්න ඕන. ඔයා හොඳට කට ඇරලා වචන නිවැරදිව උච්චාරණය කිරීම තමයි මෙතෙන්දි බලාපොරොත්තු වෙන්නේ. එහෙම නැතුව ඔයා accent එක වෙනස් කරලා සුද්දෙක් වගේ කතා කරන්න මෙතෙන්දි බලාපොරොත්තු වෙන්නේ නැහැ. හරිද? ඉතින් මං හිතනවා ඔයාලට මේක වැදගත් වෙන්නේ නැති කියලා මේ වීඩියෝ එක ඔයාගේ ආන්සර් එක කොහොමද ඩිවෙලොප් කරගන්න ඕනේ කියන එක ගැන අවබෝධයක් ගන්න. ඉතින් මම දැන් කියන්නම් කොහොමද අපේ giveaway එක ඔයාලා win කරන්නේ කියලා. දැන් මම කිව්වනේ giveaway word එකක්. ඒ word එක ඔයා මුලින්ම ඔයා කරන්න ඕනේ ඒ word එක අපේ WhatsApp number එකට message එකක් දාන්න ඕනේ. ඒත් එක්කම අපේ channel එක subscribe කරලා ඒ වගේම අපේ channel එකට like එකක් දාලා මේ වීඩියෝ එකට comment එකක් දාලා තියෙන්න ඕනේ ඔයා. ඒත් එක්කම ඔයා මේ වීඩියෝ එක බලන්න පටන් ගත්ත වෙලාවේ සහ ඉවර වෙච්ච වෙලාවේ screenshots දෙකක් අපිට එවන්න ඕනේ. ඒ screenshots වල හොඳට time එක display වෙලා තියෙන්න ඕනේ. කියන්නේ ඔයා මේ වීඩියෝ එක මුල ඉඳලා අගට බැලුවොත් විතරයි ඔයාට giveaway එක win කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් එහෙම එවන හැමෝටම අපි අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ vocabulary document එකක් එවනවා එක topic එකට එක ප්‍රශ්නයකට අදාළව. ඉතින් ඒත් එක්කම ඒ giveaway එක දිනන අපි තෝරගන්න යාළුවෝ 5 දෙනෙකුට අපි free speaking practice session එකක් arrange කරලා දෙනවා. ඉතින් මේ දේවල් ඔක්කොම ඔයාලට කරන්න පුළුවන් අපේ මේ වීඩියෝ එක මුල ඉඳලා අගට බලලා අපේ channel එකත් එක්ක එකතු වෙලා හිටියොත්. ඉතින් අපි හැම සතියකම මේ වගේ වැදගත් giveaway එකක් ඔයාලට දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉස්සරහදී අපි essay evaluations ඒ වගේ අංශ වලින් giveaways දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඒ වගේම ඔයාලට mock tests ඒ වගේම essay evaluations speaking practice sessions individual classes arrange කරගන්න ඕන නම් ඒත් අපේ WhatsApp number එකට message එකක් දාන්න. ඉතින් අපේ WhatsApp group එකේ link එක පල්ලෙහා තියෙනවා. ඒත් එකත් එකතු වෙන්න. ඉතින් අපේ channel එකත් එක්ක එකතු වෙලා හිටියොත් ඔයාලට ඔයාලගේ IELTS preparation journey එක තව ටිකක් ලේසි වෙයි. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට මොනවා හරි උදව්වක් වෙන්න ඇති කියලා. ඉතින් එහෙනම් අපිත් එක්ක එකතු වෙලා ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.